සියලු දෙනාටම ආයුබෝවන්. මගේ හෝම් රෙස්ටොරන්ට් YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ මිංචි සම්බෝල. මේක හදන්න අවශ්‍ය සියලුම දේවල් මම description box එකේ පහලින් දාලා තියෙනවා. දැන් අපි බලමු මිංචි සම්බෝලේ හදන්නේ කොහොමද කියලා. මේක හදන්න අවශ්‍ය දේවල් තමයි මිංචි කොළ, පොල්, ඉඟුරු කෑල්ලක්, සුදු ලූණු, රතු ලූණු, ගම්මිරිස් ඇට, දෙහි යුෂ, අමු මිරිස්, කරපිංච, ලුණු ස්වල්පයක් සහ සියඹල යුෂ. දැන් අපි සියලුම දේවල් ග්‍රයින්ඩ් කප් එකට දාගන්නවා. දෙහියට ඉවත් කරගෙන තමයි අපි යුෂ එකතු කරගන්න ඕනේ. දැන් අපි සුළු වේලාවක් ග්‍රයින්ඩ් කරගන්නවා. මෙන්න අපේ රසවත් මිංචි සම්බෝලේ. ඔයාලත් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි අලුත්ම වීඩියෝ එකකින් නැවත හමු වෙමු.